2025 නොවැම්බර් මාසයේ උසස් පෙළ ඒ ලෙවල් විභාගයට පෙනී සිටින්නට බලාපොරොත්තු වෙන ආදරණීය මීඩියා විෂය කරන දරුවනේ. ඔයාලට විභාගයට තියෙන්නේ හරියටම තව මාස 6ක් වැනි කෙටිම කෙටි කාලයක්. හැබැයි ගේමක් ගහලා ඒ තුනක් ගන්න කැමති කෙනෙක්ට මේ මාස හය හොඳටම ඇති. ඉතින් ඔයා තාම පොතක් අතින්වත් ඇල්ලුවේ නැති කෙනෙක් නම් බය නොවී දැන්ම මගේ සබ්ජෙක්ට් එකට එන්න. මං ඔයාට අනිවාර්යෙන්ම ඒ එකක් අරන් දෙනවා. ඒ වගේම වෙනත් විෂයක් තෝරගෙන ඒ ගැන වද වෙවී ඉන්න කෙනෙක් නම්, ඒ විෂය එපා වෙලා ඉන්න කෙනෙක් නම් ඔන්න ඔයාටත් අවස්ථාව තියෙනවා මේ මාස හය ඇතුළත මීඩියා තෝරගෙන මගේ විෂයට ඇවිල්ලා මීඩියා විෂයට ඒ එකක් ගන්න. මගෙත් එක්ක මේ මාස හය මහන්සි වෙලා වැඩ කරන්න ජොයින් වෙන්න මං අනිත් විෂයනුත් එක්කලා බැලන්ස් එකේ මේ ගේම් එක ප්ලේ කරන්නේ කොහොමද කියලා ඔයාලට කියලා දෙන්නම්. අනිවාර්යයෙන්ම මං ඔයාව ලකුණු 90කට එහා ගෙනියනවා කියන විශ්වාසයත් එක්කලා මගේ පන්තියට ජොයින් වෙන්න. අපි තියරි, පසුගිය ප්‍රශ්න පත්‍ර සහ විශේෂයෙන්ම මේ අවුරුද්දේ එන්න පුළුවන් ප්‍රශ්න මොනවද සහ ඒවට සාර්ථක උත්තරයක් ලියන්නේ කොහොමද කියලා මං ලස්සනට ඔයාලට කියලා දෙනවා. මේ මාස හයට මීඩියා විෂය සඳහා මං සාර්ථක ප්ලෑන් එකක් හදලා තියෙන්නේ. ඒ වගේම මුද්‍රිත ටියුට් එක මං ඔයාලගේ ගෙදරටම එවනවා. ඉතින් වගකීමෙන් කියන්නේ මං ඔයාව අනිවාර්යෙන්ම ඒ එකට අරන් යනවා. මං ළමයි ගොඩක් බඳවා ගන්නෙ නෑ මේ පන්තියට. මොකද මං තනි තනි වශයෙන් ඔයාලව පන්තියේදි මෙහෙයවන්න ඕනේ. ඒක නිසා ඔන්ලයින් පන්තියක් කියලා බය වෙන්න එපා. සාමාන්‍ය ෆිසිකල් පන්තියකටත් වඩා සාර්ථකව මං ඔයාලත් එක්ක පන්තිය පවත්වාගෙන යනවා. ඉතින් අපේ මීඩියා පන්තියට ජොයින් වෙලා අපේ පන්තියේ වැඩ කරන්නේ කොහොමද කියලා බලන්න. ඔයාට පන්තිය ගැන වැඩිදුර විස්තර 077 93 74 182 අංකයට WhatsApp පණිවිඩයක් එවලා දැනගන්න පුළුවන්..